හරි. වරක්කම් ආයුබෝවන් සියලු දෙනාටම සුභ සන්ධ්‍යාවක් ප්‍රාර්ථනා කරනවා. සන්ධ්‍යාවක් නෙවෙයි නේද? දැන් හුදු සුභ රාත්‍රියක්. සුභ රාත්‍රියක් ප්‍රාර්ථනා කරනවා. I learning college එකේ ඉගෙන ගන්න අපේ පහ ශ්‍රේණියේ දුල පුතාල අදත් පොලිතුවක් උස එකතු වෙලා ඉන්නේ. අපේ දුල පුතාලගේ විෂය නිර්දේශයේ ඉතුරු පාඩම් ටික ලස්සනට කරගෙන දෙමළ භාෂාවෙන් ප්‍රවීණයෙකු වීමේ බලාපොරොත්තු වෙයි. හොඳට අහගන්න. දැන් ඔබ දන්නවා ශිෂ්‍යත්ව විභාගයේ 22 වෙනිදා පැවැත්ුණා. 2000 ඔයාලගේ අයියලා අක්කලාගේ ශිෂ්‍යත්ව විභාගය 22 වෙනිදා පැවැත්ුණා. ඉතින් ගොඩක් දෙමාපියන් කියන දෙයක් තමයි අපේ දරුවට පේපරේ අමාරුයි. ගොඩක් දරුවන් කියන දෙයක් තමයි අයියෝ සර් පේපරේ අමාරුයි කියලා. පුතේ හොඳට මතක තියාගන්න ශිෂ්‍යත්ව පේපරේ ලේසි. ශිෂ්‍යත්ව පේපරේ ලේසි පුතේ. ශිෂ්‍යත්ව පේපරේ ලේසි කියලා කියන්නේ පළවෙනි පත්‍රයේ පුංචි අමාරු ටිකක් තිබ්බා නැත්තේ නෑ. නමුත් දෙවෙනි ප්‍රශ්න පත්‍රයෙන් ලකුණු ගන්න පුළුවන් හැම පැත්තක්ම අපේ දරුවන්ට ලකුණු ගන්න පුළුවන් පැති වලින් තමයි දෙවෙනි පේපරේ දීලා තියෙන්නේ. ඉතින් මේක තරඟකාරී ප්‍රශ්න පත්‍රයක්. නැත්තම් ලියන ඔක්කොම පාස් වෙන්න ඕනනේ. ඒක නිසා හොඳට වැඩ කරන්න. හොඳට වැඩ කරන්න. ගිය අවුරුද්දේ ඒ කියන්නේ ශිෂ්‍යත්ව විභාගෙට මේ අවුරුද්දේ මගේ ළමයි ලිව්වා ගොඩක්. ඒ ලියපු ළමයි හොඳ මට්ටමක ඉන්නවා. ලියපු ළමයි. මගේ අපේ ඥාති දරුවෙකුත් ලිව්වා. එයාට ඉනි ගන්න පේපරේ MCQ 36ක් හරි. ගොඩක් අමාරුයි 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 කියනවානේ. නමුත් MCQ 30 ඉනි ගන්න ඒවා පළවෙනි පත්‍රයේ 36ක් හරි. ඉතින් අහන්න දෙයක් නැහැ අනිවාර්යෙන් පාස්. ඉතින් ඒක නිසා පුතේ වැඩ කරන්න. ඒ දරුවා ශිෂ්‍යත්වයට යන්න කලින් අනුමාන ප්‍රශ්න පත්‍ර විතරක් ලිව්වා 500කට එහා පැත්ත. 500කට එහා පැත්ත ලිව්වා. ඉතින් ඔන්න ඕකයි තත්වය. හරිද? පේපර් අමාරු නෑ. ඔබ වැඩ කරේ නෑ. අන්න ඒකයි ප්‍රශ්නේ. වෙන මොකුත් නෙවෙයි. අධ්‍යාපන දෙපාර්තමේන්තුවට කොච්චර බයිනවද මිනිස්සු දැන් විභාග දෙපාර්තමේන්තුවට කොච්චර බයිනවද? ඉතින් පුතේ ඔන්න ඕක තේරුම් ගන්න. දෙමළ ගැන කතා කරොත් සෑම් වසනකරෝ වගේම පන්තිය කතා කරපු වචන තමයි ඇවිල්ලා තියෙන්නේ. පොලට දෙමළෙන් කියන හැටි සන්දේයි කියන එකේ තේරුම තමයි අහලා තිබ්බේ. හරිම ලේසි. පොල ඊළඟට කිරි බොන්න කියන එකට කොහොමද දෙමළෙන් කියන්නේ? පාල් කුඩේඋඟ. ඔන්න ඔය දෙක තමයි මේ පාර ශිෂ්‍යත්ව විභාගයට ඇහුවේ. ඉතාමත්ම ලේසි. අපේ පන්තිය තුල ඒ විදියටම කතා කරලා ගිය අවසාන සම්මන්ත්‍රණ දවසේ ඉතින් පුතේ ඔබට අවශ්‍ය මඟ පෙන්වීම කොඩුතුක්ස භාෂාවෙන් දෙනවා. ඒක හොඳට ඔළුවේ තියාගන්න. ඔබට අවශ්‍ය වෙන දේ කොඩුතුක් උස ලබා දෙනවා. ඔබට තියෙන්නේ හොඳට කියන විදිහට වැරදිග කරගෙන යන්න විතරයි. අපි ලබන සතියේ කතා කරනවා පුතේ දකුණු පළාතේ ඉතාමත්ම ජනප්‍රිය පාසලක 4 ශ්‍රේණියේ 3 වාර විභාගයේ ප්‍රශ්න පත්‍රයක් අපි කතා කරනවා. ඉතින් සියලුම දෙනාම ලබන සතියේ ප්‍රශ්න පත්‍රයක් ලියන්න සූදානම් වෙලා ඉන්න ඕන. පැහැදිලිද? ලබන සතියේ පේපරයක් ලියන්න සියලු දෙනාම සූදානම් වෙලා ඉන්න ඕන. මම අපේ ආයතනයෙන් පොඩ්ඩක් අහන්නම්. දරුවන්ට මේ ප්‍රශ්න පත්‍රය ලියද්දි කැමරේ කොන් කරගෙන ලියන්න තත්ත්වයක් අපිට හදා ගන්න පුළුවන්ද කියලා මම ඒක අනිවාර්යෙන් බලන්න. පුතේ ඔබට වැඩ කරනවා නම් I learning college එක කියලා කියන්නේ හොඳම තැනක්. ඒකට මම වගේම අපේ ජූනියර් ගුරුවරු සෙට් එක, ඒ කියන්නේ අපේ ජූනියර් ටීචර්ස් ටික, ඊළඟට අපේ ඉංග්‍රීසි උගන්වන ටීචර්, ඊළඟට අපේ ශිෂ්‍යත්වයේ උගන්වස, ගණිත ගැට උගන්වස ඔබ අරන් යනවා හරි පාරකට. ඒක හොඳට අරගෙන හොඳට ඔළුවට දාගෙන වැඩ ටික කරන්න. ලබන සතියේ පේපරයක් ලියන්න සූදානම් වෙලා ඉන්න. 4 ශ්‍රේණියේ දේවල් වලින් තමයි මම පේපරේ දෙන්නේ. හේතුව තමයි පුතේ දකුණු පළාත ඉතාම ජනප්‍රිය පාසලක් තරංකාරීත්වයෙන් ඉතාමත් වැඩි පාසලක් තමයි රිච්මන්ඩ් විද්‍යාලය කියලා කියන්නේ. රිච්මන්ඩ් විද්‍යාලයේ ප්‍රශ්න පත්‍රයක් තමයි ඔබ ලබන සතියේ ලියන්න සූදානම් වෙලා ඉන්නේ. ඉතින් ඒක මම හිතුණොත් ඔයාලට දෙන්නේ නැහැ. ස්ක්‍රීන් ෂෙයා දාලා පේපරේ ලියවනවා. අපිට ඒතකොට ඒ වෙලාවෙම ලකුණු බලා ගන්නත් පුළුවන්. ඉතින් ඒව පිළිබඳ හොඳ අවබෝධයෙන් හොඳට සූදානම් වෙන්න. එහෙනම් අපි අපේ පාඩමට යමු. අපි ගිය සතියේ කතා කරේ පවුලේ සමාජිකයන් පිළිබඳව. එහෙම නේද? ඔය තියෙන උපේක හොඳයි. උපේක්ෂා හොඳයි. පවුලේ සමාජිකයන් සම්බන්ධව තමයි අපි ගිය සතියේ කතා කරේ. මට පොඩ්ඩක් කියන්න අපේ උපේක්ෂම උදේ අපි කතා කරපු පවුලේ සමාජිකයන් ටික කියාගෙන යන්න බලන්න කෙනෙක්. අනිත් අය අම්මා අප්පා අණ්ණා තම්බි තංගෙයි පාටන් පාටි මාමා මාමි
Mama, mami, hondai. Niya apa deh? Mama, mami. Hari. Adi neda agan ngege ngapain daru di ke? Adi neda agan. Adi neda agan itu mana putih? Didas visi deke. Januari visi paha. Januari visi paha. Januari visi paha. Hari. Hari putih. Lihat kan deh, hilang ke wacana ya. Hari awal bodin, hilang ke wacana ya lihat kan deh. Aduh, wala tuh wacana ucar nih karena puluh anda gila balan ke jalan sakit dan hasil. Hilang tapi katakan nama ilim pada sambang deh. Tinggal ada bodak, pia nama, semuanya pada pada karena wagemo, udah tuh udah pada karena. Ikut sama awas cewek nih. Udah deh, sama sama ada ring hilang nih deh. Udah dia urut deng, dia urut ke sisa tadi aku daru on teh. Ada demo lah wacana deh ke dekat apa sih, kalau tuh waktu sama tak punah. Jadi mereka paper ini lagi lagi gudak kayak katakan lah kyuwa, sesuai kiri putu wacan ini kayak ini terma awal dia lah. Jadi putu api, yang kisi backmaking nggak ada kerangge. Jadi ini backmat obat puru ini. Dan mereka obat laba nanti paper itu aktifan. Api screen share ada lagi ya mu, ini gudak sar terkenya. Jadi gudak kayak ini online maling gimana kan ada kira lah. Putu online maling sama api pertipalah headway. Pertipalah headway api. Udili lagi akka, magelang kita itu wacan deka itu naik puluwa. Bank panti lakunu patte kerjaan patte kerjilan, tapi online malah ingat duit. Online, itu nggak kayak mang wadai maidan kalau itu silo guru guru kuter berada kerawan, kuter berada kerawan, itu kayak awasnya. Hari, ilang wacanya liaga mau api, peri yamma, anu wacanya, niema, peri yamma, peri yamma, hari itu, peri yamma, kau tuh peri yamma gila kan nih, dana orang hand raise set dana berapa? Peri yamma gini kayak terima dana orang hand raise set dana berapa? Baik nih, apa? Kau apa apa? Apa solung gal? Loku amma. Nah hari, loku amma, apa ada? Loku amma kena kina deh. Oh, sir. Nah, ini kan ada. Peri amma, loku amma. Lihat kamu di rumah, Pi. Peri amma, loku amma. Woi, tamat me. Kunci pada mak putih, Paule sama aja yang kini mati. Tapi ikman tak kata kali berkara kamu. Ikman kan, tau aja nih kata akarannya, Pi. Oke. Peri amma, loku amma. Orang ini macam mana? Hari bahagia balat ya. Dan mas sudah anak mana? Hari itu, kalau tuh waktu itu tanggal yang mana waktu apa? Hari ini, hari awal boarding ada kerana peri amma, loko amma, lassan itu rupiah kami nua. Badi bela agan nih, badi, egging lassan rupiah kami nua. Pangkaran. Iduli dengan akka, demula baling mau tempat tempat ini mana? Paperi lapun itu ada ini tapi apa? Oke. Ah, ini kan? Apa magelang kita ada berapa? Oh, kian n? Api itu yang pahawa seruganan nih. Ah, pahawa seruganan bukan kan nih? Hondai, Hondai, Hondai ini. Oh, apa badan kerana apa nih? Tanah nidi deh. Nase, panti nih dan Thailand punya sih. Ah, kelas nih deh, hari buat hari. Peri amma, loku amma. Peri amma, loku amma. Bimansi ayod ayod dia ni, bimansi ayod dia. Ada apa antara sambung ni tu deh? Bimansi, ada apa antara sambung tu ni? Oh, sir. Ah, ini kan ni, sir tu awal dah terlalu kuno. Hari kawan, nak kawan ni apa tu? Mihmai, api dengan gula, kadang kata kalau dia ni, recording tiga balala, ni pada tiga kerja kan?
එතකොට අද පටන් ගන්නවා අපි තව අලුත් පාඩමක්. එතකොට මේ වැඩ ටිකක් කරගත්තාට පස්සේ ඊළඟට වැඩ ටික කරගෙන යන පුරුදු වෙන මොහොතයක්. හා සර්. අනිවාර්යෙන් වීඩියෝස් ටික බලන්න වෙබ්සයිට් එකේ නැත්නම් YouTube එකේ අප්ලෝඩ් කරලා ඇත්ටි. ඒ ටික බලන්න පුතේ අනිවාර්යෙන්. හොඳද? හා. හරි. මොහොතේ විතරක් නෙමෙයි අලුතෙන් සම්බන්ධ වෙච්ච අය ඉන්නවා නම් අනිවාර්යෙන් මේ වීඩියෝස් ටික බලන්න හේතුව තමයි අපි උගන්වලා තියෙන්නේ. හොඳද පුතේ? අපි උගන්වලා හොඳ ගමනක් යනවා මෙතන. ඒක ඉදිරියට කන්ටිනියු කරන් යන එක තමයි අපේ වගකීම. උපන් කරමු අපි. ලස්සන රූපයක් අන්න. පෙරියම්මා ලොකු අම්මා. පෙරියම්මා ලොකු අම්මා. පෙරියම්මා ලොකු අම්මා. மனுக எனால் மனுக உங்கள் பாடசாலையின் பெயர் என்ன? என்னது சார் என்னது பாடசாலை பெயர் சுபாவதி மாமாத்தி வித்யாலயம். என்னது ஊர் எது? என்னது ஊர் பாதுக்க. பாதுக்கே ஆ பாதுக்கே يعني பஸ் நாகிர பலாதே නේද புதா? ஆமா சார். ஆ பஸ் நாகிர பலாதே හොඳයි. අමිතවා මේ මහනුවර පැත්තේ කියලා. හොඳයි මම. හොඳට වැඩ කරනවා. ඔව් නන්දු ඉස්සරහට තියාගෙන යන මනුක පුළුවන් තරම් දැන් මම මනුකට විතරක් නෙවෙයි අනිත් අයටත් කියන්නේ දැම්ම ඉඳන් පුළුවන් නම් පුතේ අනුමාන ශිෂ්‍යත්ව ප්‍රශ්න පත්‍ර ගෙනලා කරන්න. දැම්ම ඉඳන් ගුරු වෙන්න. විභාග හරි උදුලි හොඳයි. විභාග ලේසි කරන්නේ නැහැ පුතේ. හරිද? විභාග ලේසි කරන්නේ නැහැ. ඒක නිසා අපි මහන්සි වෙමු. අපි මහන්සි වුණේ නැත්තම් අයියෝ කඩවලේ ඉවරයි. අපි මහන්සි වුණ නැත්තම් ඉවරයි. හරිද? විභාගයට ගිහිලා අයියෝ අමාරුයි කියලා මෙහෙම අත් දෙක තමයි ඇස ගැස ඉඳ තින්නේ. හරි මහින්ස හොඳයි. ලස්සනේ මහින්ස. නියමයි. එහෙම වෙන්න ඕනේ නෑනේ. එහෙම අඬවටෙන්න ඕනේ නෑ විභාගවලට ගිහිලා ලස්සනට වැඩ කරන්න තින්නේ. ඒ අවබෝධයෙන් හොඳට වැඩ කරා. මගේ පන්ති විතරක් නෙමෙයි අපි ඉංග්‍රීසි ටීචර් පන්තියේ ඊළඟට අපේ ශිෂ්‍යත්ව සර්ගේ ගණිත ගැටළු සර්ගේ පන්තියේ හොඳට වැඩ කරන්න. ඔබ මේ වෙලාවේ වැඩ කරන දේ තමයි පේපර් වලට වැදගත් වෙන්නේ. ඒක හොඳට මතක තියාගන්න. කොරෝනා කියලා නැහැ. කොරෝනා කියලා පේපර් ලේසි කරන්නේ නැහැ. හොඳයි ලක්ෂි. කොරෝනා කියලා පේපර් ලේසි කරන්නේ නැහැ. ඉතින් ඒක නිසා පොඩ්ඩක් ඒකට මහන්සියලා වැඩ කරන්න. හරි අවබෝධයෙන් ඒක අපිට වැදගත් ප්‍රතිඵල තමයි මට නම් ඕන විශේෂයෙන් මට ප්‍රතිඵල අවශ්‍යයි නැත්නම් කරන දෙයින් වැඩක් නැහැ අර උදිරිලාගේ අක්කා ඇත්තටම මට දැක්කට පස්සේ සතුටුයි ධනීෂා දැක්කම සතුටුයි මට පළවෙනි දවසේ සම්බන්ධ වෙලා මම වචනයක් කියන්න දුන්නාට පස්සේ කිව්වේ සර් මට තේරෙන්නේ නැහැ මම දන්නේ වචන දෙකක් තුනක් වගේ කියලා ඊට පස්සේ මම කිව්වා වැඩපිළිවෙලක් මේ විදිහට කරගෙන යන්න කියලා පන්තිය ලකුණු 80යි මෙමලවලට ඉතින් වචන දෙක තුනයි දැනගෙන වැඩ ටික කරේ ඕන ඕකයි අපිට දරුවන් එක වැඩ කරලා අපිට අත්දැකීම තියෙනවා අවශ්‍ය වෙන දේත් අපි දෙන්නා අවශ්‍ය වෙන දේත් අපි දෙන්නා හොඳට වැඩ කරා ඒක තමයි වෙන්නේ හොඳට වැඩ කරමු අපි හරි නියමයි පෙරියම්මා ලොකු අම්මා පෙරියම්මා ලොකු අම්මා විමංශි ඉක්මන් කරලා ලියාගන්න පළවෙනි වචනය ලියාගන්න විමංශි අම්මා අම්මා විමංශි විතරයි අනිත් අය නෙවෙයි ඉක්මනට ලියාගන්න විමංශි අම්මා අම්මා අනිත් අය වැඩේ කරනවා නම් ඒ දරුවෝ කව බලන් ඉන්නවා එන අහිංසක දරුවෝ විමංශි අම්මා අම්මා දෙවනි වචනේ ලියාගන්න පුතේ අප්පා තාත්තා තේරෙනව නේද විමංශි පුතා තේරෙනව නේද ඔව් සර්. ආ ලියාගෙන ගැටලුවක් වුණොත් හෑන්ඩ් රේස් එකක් දාන්න සර් අවස්ථාව දෙනවා කතා කරන්න හොඳද? හා සර්. අනිත් අය ලස්සනට අඳින්න රූපේ. අප්පා තාත්තා. හරි. විමංශි මේ වචන දෙක ලියලා පොඩ්ඩක් තියාගන්න. හේතුව අපි දැන් යාළුවෝත් එක්ක පොඩ්ඩක් කතා කරන්න ඕන.
ඉතුරු වචනයට යන්න. හරිද? හරි. ළමයි ඇඳලි වගේ රූපේ. හරි හරි ඉක්මනට අඳින ඉක්මනට අඳින. රූපේ ඇඳලි වල හෑන්ඩ් රේස් එක දාන්න. හොඳයි උඳුනි නියමයි. සබියු උඟල් සුවම එපඩි. ඕ සබින් නැද්ද? ඕ සබිවද? හරි මිදුල හොඳයි නියමයි මිදුල සිතරු නියමයි පුතා. නියමයි අපා ලස්සනයි පුතේ. හොඳයි. හොඳයි උපේක්ෂා හරි මේ හගන්න ඔය රූපේ අඳින එක පොඩ්ඩක් නතර කරන්න රූපේ අඳින එක නතර කළා ලියාගමු අපි ඊළඟ වචනයත් ඔයාලට රූප පාඩ කරන්න අවස්ථාව දෙනවා බය වෙන්න එපා ඊළඟ වචනේ ලියා ගන්න පුතේ රූපේ අඳින එක පොඩ්ඩක් නතර කරලා ඒක ඉඩ තියන්න ඉඩ තියලා ලියා ගන්න ඊළඟ වචනේ පුතේ පෙරියප්පා ලියා ගන්න වචනය පෙරියප්පා වචනේ ලියා ගන්න පුතේ පෙරියප්පා පෙරියප්පා පෙරියම්මා පෙරියප්පා හරිම නියමයි නේද ආ පෙරියම්මා පෙරියප්පා පෙරිය කියන්නේ ලොකු අම්මා කියන්නේ කවුද අම්මා පෙරියම්මා ලොකු අම්මා හරිම නියමයි බලන්න මේ වගේ වචන ලේසියෙන් මතක තියාගන්න එතකොට පෙරියප්පා කියන්නේ කවුද පෙරියප්පා කියන්නේ ලොකු තාත්තා නියමයි ඔය තියෙන්නේ නියමයිනේ ඔය තියෙන්නේ පෙරියම්මා ලොකු අම්මා පෙරියප්පා ලොකු තාත්තා විමාසි ලිව්වද? ලිව්වද? ඔව් සර්. බය වෙලා වගේ. උඹ ලෝරේද පුතේ? නම කොහෙද පුතාගේ? කිතල්ලල්ල. කිතුල්ලල්ල. කිතල්ලල්ල. ආ එතකොට දිස්ත්‍රික්කේ? ඌව පළාත. ආ ඌව පළාත නේද? බදුල්ලද? නෑ බදුල්ල නෙමෙයි. ඒ පැත්තේ ආ ඒ පැත්තේ හරි පුතේ හරි හොඳයි ඇයි කලින් සම්පිර සම්බන්ධුන්නේ නැත්තේ දන්නේ නැද්ද සර් අපේ අක්කට පන්තියක් තිබ්බන් ගහරුවාද අටහමාට ඔව් ඒක නිසා එන්න බැරි වුනේ ආ දැන් ප්‍රශ්නයක් නැද්ද ඒකේ නෑ ආ අනිවාර්යයෙන්ම වෙබ්සයිට් එකේ වීඩියෝස් ටික අප්ලෝඩ් කරලා තියෙනවා මම පුතේ අනිවාර්යෙන් බලන්න ඕනේ හොඳද හොඳයි रूप देख मेगेड එහෙනම් අත්තපයි හුරු කරගෙන තියෙන්නේ අත හුරු කරගෙන තියෙන්නේ දැන් රූප අඳින්න නියමයි මහින් ඔය තියෙන්නේ නියමයි නියමයි මහින් ස නියමයි වචන කඳින් රූපේ දැන් රූප ඇඳලා නිකන් ඉන්න බෑ දැන් වචන ටික පාඩම් කරගන්න දැන් ඊළඟට සර් ප්‍රශ්න අහනවා නිකන් ඉන්න බෑ සර්ගේ පන්ති වැඩ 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 විතර ලස්සනට ලස්සනට විලක්ෂි දරුවා කොහෙද ඇවිදින්නේ
ලක්ෂි දරුවා කොහොද ඇවිදින්නේ? ආලි ලක්ෂි කොහොද ඇවිදින්නේ? බඩගිනි වෙලාද? නෑ සර්. මං හිතේ බඩගිනි වෙලා ඇවිදිනවා නේද? නියමයි අපා හොඳයි. අපා පාඩ කරන්නේ නැද්ද? අයියෝ කඩවලේ පාඩ කරනවා අපා. අපා පාඩ කරන්නේ නැද්ද? පාඩ කරනවා සර්. එන පාඩ කරන්න ඕන. අක්ක සෆ්‍ර නේද? සෆ්‍රද පරද? සෆා. හරි පුතේ හරි සෆා. පාඩ කරන්න අක්කා. හොඳයි ලස්සන නියමයි. හොඳයි ලස්සන. නියමයි දෙනුවනි. ලස්සන නේද නියමයි. පෙන්නන්න බලන්න රූප ටික ඇඳලි ඉවර වෙලා. හොඳයි ලක්ෂි. රූප ඇඳලි ඉවරයි නේද? නියමයි උපේක්ෂා. හොඳයි. ලස්සනයි. මෙතන ඉන්නවා ලක්ෂණ ලස්සන චිත්‍රම් ඉන්න පුළුවන් ලක්ෂ්‍ය උදා. හොඳයි උපේක්ෂා. හොඳයි මිදුල. හොඳයි සදෙව් නියමයි. අද තියෙන්නේ වැඩ නියමයිනේ. අනිත්‍යය පාඩ කරන්න ඉක්මනට. ලස්සන බඳලා පාඩ කරන්න ඕන. කෝ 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 රූප ඇඳලා නිකන් ඉන්න බෑ. මිදුල පාඩම් කරගන්න වචන ටික අහනවා දැන්. රූප ඇඳලා ඉන්නයි නිකන් පාඩ නිකන් ඉන්න බෑ. ඕලි ලක්ෂි තරු කාඩ් එකක් ගෙනල්ලා නේද? හරි තරු කාඩ් එකේ වැඩි පුතේ අපි අද නොකරිමු. හේතුව තමයි අපි පළවෙනිදාම වැඩේ පටන් ගමු තරු කාඩ් වලින් අකුරු ලියන්නේ. හා සර්. හොඳයි අන්න හරි. තරු කාඩ් නැති අය තරු කාඩ් එකක් ගෙනලා තියාගන්න පළවෙනිදාම අපේ වැඩේ ටික පටන් ගන්නවා අකුරු ලියන්න. ඉතින් අස්සන්ට වැඩ කරමු. එච්චරයි. උඹට වැඩ කරමු අපි. හොඳයි නියමයි. ලස්සන රූප ටික අඳින්. සර් ඔයාලා ඔක්කොටම කියනවා ඇඳපු රූප ටික ස්ක්‍රීන් එකට පෙන්වන්න කියලා. ඒ වෙලාවට ඔක්කොමල පෙන්වන්න ඕන. එතකොට සර් අඩුපාඩු ටික බලලා කියන්නම්. හේතු එක එක කෙනාගේ සර් බලන්නේ නැහැ. හරි අවබෝධයෙන් ඉක්මන් කරා. ලස්සන රූප ටික අඳින්න පුතා ලස්සනටම. ලස්සනටම රූප ටික අඳින්න. කලබලයක් නැහැ අපිට. රූප ඇඳලා ඉවරයි පුතේ පාඩ කරන්න. පාඩ කරලා ඉවරයි ඉන්නව නම් වචන ටික හොඳට පාඩම් කරගන්න. දැන් ඔයාලට සර් චාන්ස් එක දෙනවා වචන ටික කියන්න. වචන ටික පාඩම් කරගන්න. පවුලේ සමාජිකයන් වචන ටික පුතේ ඉක්මන් කරන්න.
Hari. Ikman kala rupa diganti. Rupa ඇඳලා ඉවරයි hand paste එක දාන්න බලන්න. ලස්සනට ලස්සනට අඳින්නවා. Rupa ඇඳලා ඉවරයි නිකන් ඉන්න බෑ. හරිද දැන් මං සර් සර් බලාගෙන ඉන්නේ. නිකන් ඉන්න අයගෙන් තමයි වැඩිපුරම ප්‍රශ්න අහන්නේ. බලමුකෝ අපි. මේ දින වේලාවෙන් ප්‍රයෝජනය ගන්න නැවතත් ගෙදර කියලා බලන්න තියන්න එපා. හරිද? නැවතත් ගෙදරදී පන්ති උනාලවස බලන්න තියන්න එපා පුතේ. ඔන්න ඕක තමයි අපේ ළමයිගේ වැරද්ද. ඔය වැරද්ද හදා ගන්නකම් ඔයාලට තමන්ගේ ඇඟේ තියෙන හොඳම ප්‍රතිඵලයට යන්න බෑ. අන්න ඒක අපි හදා ගන්න ඕන මුලින්. ඉතින් මේ අඩුපාඩු ටික හදාගමු. පිළිවෙලකට වැඩ ටික කරන්න පුරුදු වෙමු. ඒක තමයි වැදගත් වෙන්නේ. ඔයාලට අවබෝධයෙන් ඔළුවට දාගෙන වැඩ ටික කරන්න පුතේ. හොඳ අවබෝධයෙන් පැහැදිලි නේ සියලු දෙනාම හොඳට වැඩ කරන්න පුරුදු වෙන්නේ ඒක තමයි වැදගත් වෙන්නේ මගේ පුතේ. එහෙම නැතිවොත් අපිට ලීසි නෑ. අපිට ඇත්තටම ලීසි නෑනේ. ඉතින් ඒක නිසා ශිෂ්‍යත්ව විභාගයෙන් පාස් කරන්නේ අමත් පුංචි සංඛ්‍යාවක්. අපි 6 ඉඳන් 11ට තමයි අපි වැඩ කරන්නේ. නමුත් අපි දන්නවා මේ විභාගයේ තියෙන තරඟකාරීත්වය. ඉතින් මේ තරඟකාරීත්වයට හුරු වෙන්න ඔයාලට පුළුවන් නම් 2020 පේපරේ අරන් ඇවිල්ලා ලියන්න. තමන්ට ලකුණු කීයක් ගන්න පුළුවන්ද බලන්න. අඩුම ගානේ දෙවනි පේපරේ නැත්නම් පිළිගහන පේපරේ හරි. කරන්න අන්න එහෙම ඉගෙන ගන්න ළමයි. පැහැදිලිද පුතේ? අන්න එහෙම ඉගෙන ගන්න ළමයි. ඉතින් ඒවට පුරුදු වෙන්න දැම්ම ඉඳන්. ඔයාල ලංකාවේ කොහේ ගියත් පුතේ එක පේපරේනේ ලියන්න තියෙන්නේ. එක පේපරේ ලියන්න තියෙන්නේ. ඔයාලගේ වයස්වල ළමයි කී දෙනෙක් දැන් ඔය 2000 මේ අවුරුද්දේ ශිෂ්‍යත්ව පේපරේ ලියලා ඉවර නැති ඔයාලා දන්නවද? අනිවාර්යෙන් ලියනවා. බස්නාහිර පළාත තුරනම් අනිවාර්යෙන් දෙමාපියන් ගෙනම ලියවනවා. ඉතින් කුරු වෙන්නේ තරඟෙට. තරඟය හදා ගන්න ඕන අපිට. නැත්තම් වැඩක් නැහැ. අපි ෆේල්. හොඳයි උපේක්ෂණියමයි. හරි. දැන් සියලු දෙනාම රූප ටික මෙන්නන බලන්න ස්ක්‍රීන් එකට. හරි. එහෙම ඕනේ නැහැ. සර් දැන් ඔයා හරි ඉන්න. සර් දැන් ඔයාලට අවස්ථාව දෙනවා පවුලේ සමාජිකයන් ටික හොඳට කටහැරලා කියන්න ඕන. ඊට පස්සේ ඒ ඇඳපු රූප ටික පිටුවෙන් පිටුව සර්ට පෙන්වන්න ඕන. පැහැදිලිද සියලු දෙනාටම? පැහැදිලිද? හේතුව අපිට අලුත් පාඩමට යන්න කලින් ඔයාලගෙන පොඩ්ඩක් හොයන්න ඕනනේ. නැතු ඉතින් ඔක්කොම කරන්නම් ඔයාලා වැඩ කළා වැඩක් නැහැනේ. ඉතින් පුතේ සියලුම දේවල් මෙතන හදා ගන්න ඕනේ. ඉතින් ඒක නිසා පවුලේ සමාජිකයන් මුලින්ම මාතෘකාව කියන්න ඕන පවුලේ සමාජිකයන් කියලා. ඊට පස්සේ වචනින් කියාගෙන ගිහිල්ලා සියලු දෙනාම හරි අවබෝධයෙන් සර්ට පොත පෙන්නන්න ඕන රූප ටික ඇඳලා ඉවරයි කියලා. එතකොට වැඩ ටික චෙක් කරානේ. නියමයි. හරි. හරි. සර් මුලින්ම පෙන්නන්න අපේ උපේක්ෂා. උපේක්ෂා. වචන ටික මුලින් කියලා වැඩේ පටන් ගමු උපේක්ෂා පිළිවෙලට. පවුලේ සමාජිකයෝ අම්මා අප්පා අප්පා අක්කා අක්කා අණ්ණා අයියා තම්බි මල්ලි තංගෙයි නංගි පාටන් සීයා පාටි ආච්චි මාමා මාමා මාමි නැන්දා පෙරියම්මා ලොකු අම්මා පෙරියප්පා ලොකු තාත්තා. හොඳයි. තකාල පින්නන පොත. ඔය හෑන්ඩ් රේස් දාපු සියලු දෙනාම හෑන්ඩ් රේස් මාර්ක් එක අයින් කරගන්න. හොඳයි පූජනී. ඉක්මනට පොත් ටික පෙන්නගෙන යන්න පූජනී. පොත පෙන්නන්න ඉක්මනට පූජනී. සිරු ටික පෙන්නගෙන යන්න. හරි. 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 හරි පුතේ හොඳයි පූජනී නියමයි. හරි පූජනී හොඳයි. හරි. ඊළඟට ලසිඳු කාවින්ද සොළුංගල් ලසිඳු. අම්මා අම්මා අප්පා තාත්තා අක්කා අක්කා අණ්ණා අයියා තම්බි මල්ලි තංගෙයි නංගි පාටන් සීයා පාටි ආච්චි මාමා මාමා මාමි නැන්දා පෙරි අම්මා ලොකු අම්මා පෙරි අප්පා ලොකු තාත්තා. හරි. පොත් ටික දෙන්නම් තක් ගාලා පිටු ටික පෙළගෙන යන්න.
hari rupa diko hari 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 nalladu nalladu lasudu mahinsa udaya sollunga paule samajikeyo apage paule sinnayata demale kiyana aakare salaka balamu yamai amma amma appa taatta akka akka anna ayya yamai tambi malli periyamma loku tambi tangi kiwada naha sir ah enan e welawen inda gihilla tangeliya hari sir nida ganna ba අවසානට තංගේ ලියා ගන්න ඕන හරි කියන්නකෝ ඔය පේනවනේ ඔය පේනවා පෙරියක් දැක්කනේ අඩුපාඩු කියන්න පෙරියප්පා ලොකු තාත්තා ආ දැන් දැන් පේපර් එකට ආවම කොහොමද නංගිට කියන්නේ කියලා දන්නේ ඔන්න සර්ට බලිනවා උගන්නලා නෑ ඒ වෙලාවේ බඩගිනි වෙලා ඉන්නේ නැත්තේ කුස්සියර දුවන්නේ උගන්නු වෙලාවේ හරි සර් එහෙම බෑ ලියා ගන්න ඕන හරිද මහින්ස අන්තිමට තංගේ කියලා ලියන්න ඕන උගලක තේරියුමා ඔබට තේරුණාද මහින්ස තේරියුමා මොසර් ආ ඔව් සර් නෙමෙයි තේරියුමා තේරියුම් තේරුණාද කියලා ඇහුවේ තේරුණා හරි හොඳයි මහින්ස ඉක්මනට පෙන්නලා හරි හරි අන්තිමට ටග්ගාර වචනේ ලියන්න වචනීය රූපේන්ද්‍ර සර්ට පෙන්වන්න ඕන හරි විමංශී විමංශි පුතා දැන් අපේ මේ ඔයාගේ ඔය යාළුව ටික කියද්දි පුතා වචන ටික ලියා ගන්න බලන්න හොඳද හා සර් ඔයාගෙන් මම අවසානෙට අහනවා වචන ටික ඒක නිසා ලියා ගන්න හරි ඊළඟට කියන්න බලන්න අපේ සබිව් සොල්ලුංගල් සබිව් පවුලේ සමාජිකයෝ අම්මා අම්මා අප්පා තාත්තා අක්කා අක්කා අන්නා අයියා තම්බි මල්ලි තංගෙයි නංගි පාටන් සීයා පාටි ආච්චි අම්මාමා මාමා මාමි නැන්දා පෙරියම්මා ලොකු අම්මා පෙරියප්පා ලොකු තාත්තා හරි පොත පෙන්නන්න ටක් ගාලා ලයින් වලින් ඉගෙන ගන්න බෑ කියනවනේ මේ බොරු කතා මේ අපි උගන්නන්නේ අම්බෙන් තමා නියමයි සදී ඉක්මනට පෙළ ගන්න ඉක්මනට ඉක්මනට කාලය නෑ අපේ වැදගත්. හරි සබි හොඳයි. ඉක්මනට ගැඳලා දෙනවා හොඳ නේමයි. හරි හොඳයි. හොඳයි. හරි සබි. හොඳයි. හොඳයි. අයියෝ. හරි සබි හොඳයි. පාඩ කරන්නවා සබි හරිද? හරි. පාඩ කරන්න ඕන මං ඉතින් ගිය සතියේ අත කරපු දණින් මං ඉතින් අදමයි පොත අරන් තියන අය නා වැඩක් කරලා නැහැ ගිය සතියේ ඉඳන් පාඩ කරන්න ඕන ඊළඟට මිදුල සිතරු සොල්ලුංගල් මිදුල පවුලේ සමාජිකයන් හඳුනා ගනිමු අම්මා අම්මා අප්පා තාත්තා අක්කා අක්කා අන්නා අන්නා තම් අන්න අන්න නෙමෙයි අයියා තම්බි මල්ලි තංගෙයි නංගි පාටන් සීයා පාටි ආච්චි මාමා මාමා මාමි නැන්දා පෙරියා පෙරියා අම්මා ලොකු අම්මා පෙරියම්මා පෙරියම්මා ලොකු අම්මා නියමයි පෙරියප්පා ලොකු තාත්තා නියමයි හොඳයි පොත පෙන්වන්න ටක් ගාලා මිදුල හරි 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 හොඳයි මිදුල අනිත් දවසේ පින්තූර අදිති පොඩ්ඩක් ලොකුවට අඳින්න පුතේ හොඳයි මේවා මිදුල ඊළඟට උදුලි සොල්ලුංගල් උදුලි පවුලේ සමාජිකයෝ අපගේ පවුලේ සිටින අයට දෙමළෙන් කියන ආකාරය සලකා බලමු අම්මා අම්මා අප්පා තාත්තා අක්කා අක්කා
peri ap peri apa loku tata peri apa nenei peri apa hari buduli patlawakan nih pak udah udah jika tadi kelas anda ada di barang dari akne buduli udah ini mana ada kan nanya mak anu tuh di mana pella ya mak ya udah ini langgat langgat hari ara ara wacana deku beli hari mandai ara wacana deku kadal lagi ane pa peri amma nih mei putih peri yamma ayam nih mei kiri ane tenta ayam nak ikut bela kiri nih ke sambil bima sih tuh ane kau ada dengar ada nih sambil bima kan peri yamma apa nih peri apa nih mei kau sama dengar nih duli peri apa anna hari kau kau dengar itu aku pernah ada karo akka ke wajarin akka deng hati nih dini akka hati අක්කට වඩා හොඳ මට්ටමකට එන්න පුළුවන් වා හරියට වැඩ කරොත් පොඩි තුවක් උස එක හොඳ මට්ටමකට එන්න පුළුවන්. ඒක නිසා මේ තියෙන උනන්දුව තියාගෙන යන හොඳයි. උනන්දුව ගැන සතුටු වෙන්න. නියමයි. මනුක සොල්ලුංගල්. වලකම්. පවුලේ සිටින සාමාජිකයන් ගැන සලකා බලමු. අම්මා අම්මා. තාත්තා අප්පා. තම් Mali tangi, nangi tanggei. Yang mana ke? Yang mana? Mulin demala wacana yang kita buat. Netang wadu apa patlah ini? Mulin demala wacana yang kita pasuo terima. Yang mulin apa tangan naik? Mam, mana ke? Paulie si dino sama dikian kita tu. Kalau kabar kamu, mama, mama, apa, tata, ma, tambi, mali, tanggei, nangi. Tanggei nanggei nih, tanggei nanggi. Tanggei nanggi, akka akka, ayah, anna. Anna ayah. Anna ayah. Yang kian kian kian. Patan siya, pati, aci. Mama, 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 mami nenda. Kian, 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 kian. Peri amma, loku nen, loku nenda. Loku nenda nih, loku amma. Peri apa, loku tata. Baca nanti ke padang keragam nono hundara manusia, hundara apa padang keragam nih? Apa tuh pengen ntar galak? හොඳයි. ඔයාගේ රූපණම් බලන්න දෙයක් නැහැ. රූප ටික හොඳටම ඇඳ මන් දැක්කා. හොඳයි මනුක. ඉක්මනට පෙන්නගෙන යන්න. හරි. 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 ඉක්මනට. හරි. අන්තිම රූප දෙක පාඩ කරන්න ඕන. හොඳද? පාඩ කරලා තියෙන්නේ සර්. පාඩ කරලා තියෙන්නේ. පෙන්නන බලන්න. හරි. පාඩ කරලා නේ. හොඳයි. වචන ටික ආහාරයක් බලාගෙන පොඩක් වචන ටික පාඩම් අධික තියක් තියෙනවා. ඒ ටිකයි මම පාඩම් කරගමු. ඊළඟට කාටද අපි චාන්ස් එක දෙන්නේ අෆා සොලුංගල් පවුලේ සමාජිකයෝ අම්මා අම්මා අප්පා තාත්තා අන්නා අයියා අක්කා අක්කා තම්බි මල්ලි තංගෙයි නංගි පාටන් සීයා පාටි ආච්චි මාමා මාමා මාමි නැන්දා පෙරිය අම්මා ලොකු අම්මා පෙරිය අප්පා ලොකු තාත්තා නා හරි හොඳයි කොට පෙන්නන්න තක් ගාව පාඩ කරේ නෑ නේද පාඩ කරලා තෝ පාඩ කරලා තින්නේ හොඳයි නියමයි පෙන්නගෙන යන්න පොත තක් ගාලා හරි හොඳයි ඉක්කොට පොත පෙන්නන්න නියමයි ලස්සන රූප ඇඳලා දෙනවා නියමයි පිටුවක් කරගෙන ආරන් නියමයි ඔය උනන්දුව හොඳයි අක්කත් ඔය වගේම තා සපා නේද හොඳයි නියමයි අපා නියමයි ඒ තියෙන්නේ ලස්සනට ඇඳලා දෙනවා රූප ටික හොඳයි අපා පුළුවන් නම් මගේ කොඩිතුවක් උසගේ WhatsApp නම්බර් එක දන්නව නේද නෑ සර් රූප එකේ ඇති කොඩිතුවක් උසගේ WhatsApp නම්බර් එක ඒ කියන්නේ මේ අපේ ඇඩ්මින් එකේ ඔය ෆොටෝ ටික ඔය ඇඳපු පින්තූර ටිකේ ෆොටෝ ටිකක් පැහැදිලිව ගහලා සර්ට් එවනවාද? හා සර්. ඇත්තටම ලස්සනයි. ඇත්තටම ලස්සනයි. පිටුවක ප්‍රමාණය අරගෙන හුතක නැදලා දෙනවා නියමයි. සතුටුයි පුතේ. නියමයි අපා. හොඳයි.
Sahiru, solunga. Niyamai, satu dulu. Paulie sidna samajikaya. Apage Paulie sidna aya gemalin kiyana aakare salaka balamu. Amma amma appa taatta akka akka anna ayya tambi mallin tangge tangi patten siya patten siya saya buta patten siya nama katanya minum solunggal nama katanya patten siya sahiru Abina piyana tana pute hondata abinna ona pahagili deka hetuwa den api singhalen balannako acci kiyala neda api kiyanne singhalen sahiru oha acci kiyanne neda ne aa eka tama abinna ona tana hondata abinna ona paatten kiyana wagema uba tadala kiyana paatten lassanta kiyanne niyama sahiru hondai adu paadu walla ganna kiyana balanna Paten siya, at pati pati ati mama mami nenda peri amma logu amma peri apa peri tata. Sahiru, pada kalau tiens, mana pelajaran yang? Baik, mulai Sahiru, ni mai. Hari, mulai putih, hari. Nimesha, solunggal, balaga ni non Nimesha, yang barang Nimesha. Amma amma Sanggei nanggi, pati aci, mama mama, mami nenda, peri amma, loku amma, peri apa, loku tata. Mana ini Nimesha? Mana barang yang rupa tiga? Mana kalau asal katilah tiga Nimesha? Mana barang Nimesha? Ah, oleh dia ni, kau kata pernah kan? Niemai. Niamai bude, baik ni, hari, mulai bude, niamai ni Mesha, baik, asal. Tapi kau ni tiada inna ada, ah Sadeu Hiran ni, solunggal Sadeu. Amma, amma, apa, tata. Inna Sadeu, inna Sadeu inna. Oh, matrukah? Kita last time pilih beli kian nol. Patangkan. Oh, sahdeu. Paulie sama di sini. Apa dia Paulie? Sudina, ada di mana sih? Naa tari salata balamu. Amma, amma, apa tata, atata, ayana. Tambi mali, tande nanti, peri amma latu amma, peri apa latu amma. Tanggei nanggi, aitian? Tande nanti. Anna hari. Ilang itu? Mama mama,
මාමි නැන්දා පාටි ආච්චි පාටන් සීයා හොඳයි හොඳයි සදේ නිම පොත පෙන්නටක් ගාලා හොඳයි රූප ටික ඇඳලා දිනවා නේ හරි පෙන්නගෙන යන පෙන්නගෙන පෙන්නගෙන යන හරි සදේ හොඳයි හොඳයි සදේ හරි විමන්සි සොල්ලුංගල් දැන් පුළුවන්ද විමන්සි පුළුවන් සර් ඒකනේ පුළුවන් කියන්න බලන්න අම්මා පවුලේ සමාජිකයින් අම්මා අප්පා තාත්තා අක්කා අක්කා අණ්ණා අයියා මාමා මාමි නැන්දා තම්බි මල්ලි තංගෙයි නංගි පාටි ආච්චි පාටෙන් සීයා පෙරියම්මා ලොකු අම්මා පෙරියප්පා ලොකු තාත්තා නියමයි පුතේ නියමයි මාස හොඳයි රූප ටික ඇන්දේ නැද්ද මං ඉතින් රූප ටික අඳින්න නැතුව ඇති ආයි මාන්සි සර් මම ලොකු අම්මගේ ලොකු තාත්තගේ රූප දෙක ඇන්දා ආ අනිත් ටික ඇන්දේ නැහැ හරි කමක් නැහැ ඉතුරු රූප ටික ඇඳලා පාඩ කරගෙන ලබන සතිය සම්බන්ධ වෙන්න ඕන හොඳද හා සර් හරි දැන් සියලු දෙනාම ලියා ගන්න ප්‍රශ්නයක් අංක 1 කියලා දාලා ලියා ගන්න අංක 1 ප්‍රශ්නයක් මම දැන් වැඩ කරන්න තියෙන්නේ ප්‍රශ්නයක් ලියා ගන්න අංක 1 පහත සඳහන් ලියා ගන්න ප්‍රශ්නයක් අංක 1 පහත සඳහන් හොඳයි. මෙන්න සෙට් එකක් ඉන්නවා. හොඳ පත්තකට හදන්න පුළුවන්. ප්‍රශ්නයක් ලියා ගන්න අංක 1 පහත සඳහන් වචන වලට පහත සඳහන් වචන වලට පහත සඳහන් වචන වලට පහත සඳහන් වචන වලට ගැලපෙන පහත සඳහන් වචන වලට ගැලපෙන දෙමළ වචන ලියන්න පහත සඳහන් වචන වලට ගැලපෙන දෙමළ වචන ලියන්න පහත සඳහන් වචන වලට ගැලපෙන දෙමළ වචන ලියන්න හරිම ලේසි උගන්වපු දේවල් වලින් තමයි දැන් දෙන්නේ පහත සඳහන් වචන වලට ගැලපෙන දෙමළ වචන ලියන්න පහත සඳහන් වචන වලට ගැලපෙන දෙමළ වචන ලියද්ද දෙමළ වචන ලියන්න අංක 1 ලියන්න තාත්තා අංක 1 ලියන්න තාත්තා ඉස්සරහින් ලියන්න ඉඩ තියන්න ඕන අංක 1 තාත්තා අංක 1 තාත්තා අංක 2 අයියා අංක 1 තාත්තා අංක 2 අයියා ලියන්න ඉඩ තියන්න දැන් ලියන්න ගන්න එපා වෙලාව දෙන්නේ නැහැ ඒකට අංක 1 අයියා sorry අංක 1 තාත්තා අංක 2 අයියා අංක 3 මාමා අංක 3 මාමා අංක 4 ආච්චි අංක 4 ආච්චි අංක 4 ආච්චි
අංක 4 ආච්චි අංක 5 ලොකු අම්මා අංක 5 ලොකු අම්මා අංක 5 ලොකු අම්මා අංක 5 ලොකු අම්මා ලොකු අම්මා ලොකු අම්මා අංක 5 ලොකු අම්මා අංක 6 අම්මා උන ලේසි වචන අම්මා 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 හරි දැන් ටග් ගාලා පොත බැලුවොත් වැඩක් නැහැ පොත බැලුවොත් වැඩක් නැහැ දැන් පුළුවන් වෙන්න ඕන වචන ටික ලියන්න හරි අවබෝධයෙන් ඉගෙන ගත්ත වචන වලින් ප්‍රශ්න දුන්නේ දැන් හරි අවබෝධයෙන් ලියන්න බලන්න ඉක්මනට දැන් ලියන්න ඕන හරි අවබෝධයෙන් ලියන්න ඕන වැඩි වෙලා ගන්න බෑ දැන් හරි අවබෝධයෙන් ලියමු පුතේ පොත බලාගෙන ලිව්වොත් වැඩක් නැහැ මම බලාගෙන ඉන්නේ නියමයි උදුරි හොඳයි සතුටුයි ගොඩක් හමු ඇත්තටම මේ අඩුපාඩු ටික හදාගත්තොත් හොඳ ගමනක් යන්න පුළුවන් දරුව සෙට් එකක් ඉන්නවා මෙතන හරි හරි ලියන්නකෝ ලියන්නකෝ සර් පොත් බලන්න ලියන්න හොඳයි සබියු හොඳයි Peksa lihat liar deh. Lihat liar deh. Aku peksa lihat liar deh. Hari apa kau bayi? Hari Vimansi aku. Itu yang ni. Kau bayi Vimansi. Nimesha liar deh. Animesha liyali varudha Animesha Oh sir Ah moko pencil akanne bari ginne dinne ayyo Ah pencil akanne pa Ha Api oy igena gatta ah niyamai manuda hondai Dan liyali varai hand raise ekak daanna hetuwa veegin katha kala wedakuth nae ne Liyali varai hand raise ekak daanna තම අනිත් අය ලියනවද? තමන් ඇලියන් ලියන් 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 කලබලයක් නැහැ. ලියනවා නම් ලියන්න. ලියලා ඉවරයි හෑන්ඩ් රේස් එක දාන්න.
ලසින් රූ ලියනවද තාම සහි රූ ලියනවද තාම ආල්මන්සි ලියනවද මන්සි වරයි නේද හරි ඉවරයි ආයෙ ඉවරයි නේද හරි විමන්සි වැඩක් කරලා වුණාට පස්සේ පුතේ හෑන්ඩ් රේස් එක දාන්න ඕන ඒක අපේ පන්ති පිළිවෙලක් හොඳද ඒක පුරුදු වෙන්න හරි හොඳයි ඉතින් බලන්න දෙයක් නැහැ ඉතින් ගන්න පුදේනි හරි ලියාගන්න දෙවනි ප්‍රශ්නේ අංක 2 ලියාගන්න ප්‍රශ්නයක් දෙවනි ප්‍රශ්නේ අංක 2 දෙවනි ප්‍රශ්නේ ලියාගන්න පුතා ලියාගමු ඔබගේ පවුලේ සිටින අය ඔන්න ප්‍රශ්න නියමයි ලියන්න ඔබගේ පවුලේ සිටින අය ඔබගේ පවුලේ සිටින අය ඔබගේ පවුලේ සිටින අය ඔබගේ පවුලේ සිටින අය ඇඳ ඔබගේ පවුලේ සිටින අය ඇඳ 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 නිදා ගන්න එක නෙවෙයි හරිද ඒකනම දැන් මතක් වෙන්නේ අපේ ළමයිට නිදා ගන්න ඔබගේ පවුලේ සිටින අය ඇඳ පාට කරන්න ඇඳ පාට කරන්න ඔබේ පවුලේ සිටින අය ඇඳ පාට කරන්න පාට කරන්න තව ප්‍රශ්නේ තියෙනවා තව තියෙනවා අඳින්න පටන් ගන්න එපා පාට කරන්න තවද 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 එම රූප යටින් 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 දෙමළෙන් කියන ආකාරය ලියන්න තවද එම රූප යටින් දෙමළෙන් කියන ආකාරය ලියන්න තවද එම රූප යටින් දෙමළෙන් කියන ආකාරය ලියන්න හරි අවබෝධයෙන් ලියන්න තවද එම රූප යටින් දෙමළෙන් කියන ආකාරයද ලියන්න තවද එම රූප යටින් දෙමළෙන් කියන ආකාරයද ලියන්න තවද එම රූප යටින් දෙමළෙන් කියන ආකාරයද ලියන්න හරි ඔය ප්‍රශ්නය කරන්න කලින් හොඳට අහගන්න පුතේ අංක 1 කොහොමද දැනගනවද කරන්න ඕන දැන් ඔයාලගේ පවුලේ ඉන්නව නම් ඔයයි අම්මයි තාත්තයි ආච්චිලා කියන ඔයාලගේ ගෙදර ඔයාලගේ ගෙදර ඉන්න අය තමයි රූපෙට අඳින්න තියෙන්නේ ලස්සනට අඳින්න ඕනේ කියන්නේ දැන් ඔයාලා දන්නව නේද ෆැමිලි පික්චර්ස් කියලා දෙයක් තියෙනවද දන්නව නේද අර පවුලේ ඡායාරූප කියලා තියෙන්නේ දන්නවද අන්න ඒ විදිහට ඔයාලගේ පවුලේ ඉන්න අය එක පෙළට ඇඳලා ඒ අයගේ යටින් ලියන්න ඕන දෙමළෙන් කියන ආකාරය ඔයාලට සර් දැන් අවස්ථාව දුන්නා වගේම අවස්ථාව දෙනවා ඔයාලගේ පවුලේ කී දෙනෙක් ඉන්නවද ඒක ලස්සනට කියන්න ඕන මගේ පවුලේ මෙච්චර ප්‍රමාණයක් ඉන්නවා මගේ පවුලේ සමාජිකයන් 4 දෙනෙක් සිටී ඔවුන් නම් අම්මා තාත්තා කියලා සිංහලෙන් කියලා ඊළඟට කියන්න ඕනේ දෙමළෙන් කියන්නේ මෙහෙමයි කියලා ලස්සනට කියන්න ඕනේ අද ස්පෝකන් පැත්තයි ඉගෙනගත්ත දේ හැම දෙයක්ම හුරු කරනවා හොඳට වැඩ කරන්න බලන්න ලස්සනම රූපය අඳින්න ඕන. ඔයාලගේ පවුලේ ඉන්න අය ලස්සනට අඳින්න බලන්න. එක රූපයකට ගන්න ඕන ඔක්කොමලා. ලස්සනට අඳින්න බලන්න. වැඩේ තේරුණා නේද සියලු දෙනාටම? තේරුණා නේද? තේරුණා හෑන්ඩ් රේස් එකක් දාන්න බලන්න පොඩ්ඩක්. නැත්නම් ඉතින් ඉහා වැඩේ කරන්න බෑ. ඒකයි.
තේරුණා නේද හෑන්ඩ් රේස් එකට? ආ, නියමයි. ඔය තියෙන්නේ නියමයි. හොඳයි, වැඩි පටන් ගන්න. වැඩි පටන් ගමු ලස්සනටම. ලස්සන්ට වැඩේ කරන්න ඕන සර් බලන් ඉන්න වැඩ කරන අය දිහා ඔයගේ ප්‍රශ්න වලට හුරු වෙන්න පුතේ ඔයගේ ප්‍රශ්න අහනවා විභාග වලට ඒක නිසා අපි දැම්ම ඉඳන් හුරු වුණොත් ඒක අපිට වැදගත් वचन टीवे මොකද්ද සර්? ඔය වචන ටික කියන්නේ නෑ නේද? නෑ සර්. ආ වචන ටික කියන්න කාට බාර? අපගේ පවුලේ සිටින අයට දෙමළෙන් කියන ආකාරයේ සලකා බලමු. අම්මා අම්මා. අප්පා තාත්තා. අක්කා අක්කා. අන්නා අයියා තම්බි මල්ලි තංගේ නංගි පාටි ආච්චි පාටන් සීයා මාමා මාමා නැන්දා මාමි නැන්දා ඊළඟට අයි පෙරිය අම්මා පෙරිය අප්පා ලිව නැද්ද? පෙරිය අම්මා ලොකු අම්මා පෙරිය අප්පා ලොකු තාත්තා. හරි මුදේ. හරි දෙනෝනි හරි පුතා. ඔය ඉක්මනට ප්‍රශ්න කරන්න ඕන ඈ
Hari ini mana hari putih? Bentak gal prasna de pidithuru tika liyan. Hari avabodha. Lassanata weda karanna lassanata. Lassan da wediye padanga lassan da lassan da wediye karanna ona Oh, mana tuh ada yang nol lama? Mana tuh ada yang nol lama? Nih mai, hundai bimansa, bimansi nih deh, hundai bimansi nih mai, ambelui, mantap, beda kan aneka orang sih, nih mai bimansi, hundai, apara ada wa, mulai jangan sambang dulu anak, honda speed deh kan jadi pampi itu beda kan lah, kamar nih, nih ada agam, hundai bimansi, satu lagi, oh, onne, alat ya alat yang kita tarangnya agak deh nama, parnaya parakui nama ini. Ayo, alutnya alutnya kayak itu tarangnya itu nama apa ini? Udah lima kali dengar nih, alutnya alutnya kayak tarangnya di lagi ini. Ayo, midulnya, nah alutnya alutnya kayak tarangnya di lagi ini, mangkaran koma hingga barak kue wala, mangkaran nih mangkaran. Oh ayo, berapa plan jay? Apa? Oh, sahiru ikhwan keran nih? Kalau tinggal alu ya kayak ilon nual tarangge dina wani. Ayo, kada beli. Kata keran nih, berapa plan jay? Manuka, hondai, namun pada keran natone, dimansi pada kalau tiba, pangkaran ikpangkaran ikpangkaran, sahiru pada kalau tinne, pada kalau deh, ausa, ah niem, hondai sahiru, hondai sahiru. Hondai mahin se, hondai. Ini mana badan ne? Alat tiarlu ekne ada istilah badan galak enui. Wala legs, bodak parak tu wala. Pantiya tu no tarangga hata agan balan ne. Itu pahawasre sisat tinggi lagi ane. Tarangga makari bi bahagia.
හොඳට මතක තියාගන්න ළමයි නිකම් බලන් ගිය කල විභාග පාස් කරන්න බෑ මහන්සි වෙන්න ඕනේ ඒකට හොඳට මහන්සි වෙන්න ඕනේ හොඳට මතක තියාගන්න මහන්සි නොවී විභාග පාස් වෙන්න බෑ හොඳද මහන්සි නොවී විභාග පාස් වෙන්න බෑ ඒක නිසා හොඳට මහන්සි වෙන්න ඕනේ ප්‍රැක්ටිස් කරන්න ඕන හොඳට hand raise itu kok mau ingkar lah? Two pendala ibara itu rak hand raise sekarang. Two pendala ibara aye. Part kala ibara itu rak hand raise sekarang. Ayo kadangnya mata pikkel aja, shirt up aja. Hari ini masih hari putih hari, mulai. Shirt up aja ini. Balan dogo tunde nai ada kali ibara. Hatarai, ini masih pikkel. Tadiu Muko manuka ne ada midula ne nimesha afa upeksha ko ayyo denuwa ni uduli ayyo sekat lajjai kodi tu aku sekat lajjai ne hondai sabeu ni mai hari sabeu hari midula ko manuka ikmanda paada karana attama Hari manu kamannya, pada karan lo. Hari lah sendu hondai. Apa sabi u parak tu? Mau sabi u balik ini dini? Nase. Enak mau tuh parah kuat, paling ada karena aneh banget. Ah, ini mati ini. Nek. Enak nggak ada karena mau sabu. Ada karena ada karena. Uduli, mau kok parah ku? Ayo, uduli. Parah kali kalau deh. Parah kan, parah kan. Apa ini kalau deh? Oh, sir. Ah, rupa padak kan? Ne. Ne, sir. Ah, ini padak kan patangga. Oke. Padak kan patangga nu. Padak kan patangga mau apa? Patangan patangan lasan lasan pada kalau kalau boleh ya kayak apa lasan pada kalau ini mau yang mana tuh hundai ini yang mana tuh manuka hundai manuka beda karena produk manuka tahu deh speed kerjaan barang beda tiga tuh orang tahu beda sah tuh kayak produk beda tiga tahu deh speed kerjaan barang itu orang tahu beda sah tuh kayak hundai beda karena ini Hari itu nih hundai.
Pangkaran non. Oka nottara laganna bae. Podi prashnayak dunne. Obe paule sitina aya anda ounta demalen kiyana aakare liyanna. Andala paata karala demalen kiyana aakare liyanna. Karma lesi ne. Hari hari liyan liyan. Prashnaya ne. Damma adupadu hadagatta naththam oka prashnayak kena idiriyata. Harida? Oy adupadu allaganna ona nisa thama putte oyage prashna deela welawa deela ganti ke kerawan nih, entah tuh yang luar itu agen apa yang kerawan nih, entah tuh luar itu agen kali ya. Hai, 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 Hai upeksha. Dinu ini kenai dende, ah kamarnya ya, itu waktu penhar kamarnya, udah dinu ini, ini mah, udah. Tapi itu bukan orang yang dimiliki lagi gue. Namun prasnya akan nyebutnya homa. Untuk cek dua. Hari. Dan api talu kota segera yang nilai waktu itu. Tama wala pada karena wani. Hari. Eh nang meyaha gana hoga debute. Labana sati ya panti ada sambang dengan di. Oya karena orang itu berde, dunia berde, aniwaring keragian sambandnya, tapi laban saat ini mata aniwaring, mata keran aniwaring, oya prasnya ag dunia kira, tapi prasnya sah kaca kalau tamai, alut padam itu yang ini, padam kuda lesi padam, kuda wacana dikasih nama padam karena kuda amar lesi juga, jadi ini kapi itu yang agak keragian, tapi enak laban saat ini hamilmu, hundra berde kekeran, hundra padam keragian. Sisa tiba kita hendak tamahan sih enak tamang ke pertipale ada agam hehna, ader api pampina peragamu. Wanak ke malbowan, mulmani hal tuh nih, teruan saranai, hal tuh deh, sih udah nam paris seminggu nih bisa saranai.